හොඳයි අයමත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් යාළුවනේ thumbnail එකේ දාලා තිබ්බා වගේම ඔන්න අදත් මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ Binance එකෙන් අපිට ඇවිල්ලා තියෙන අලුත්ම event එකක් ගැන. ඉතින් යාළුවනේ මේකත් කිසිම කෙනෙක් මිස් කරගන්න එපා අනිවාර්යයෙන්ම කරගන්න. මොකද මේකට කිසිම referral කෙනෙක්වත් කිසිම ආයෝජනයක්වත් මොකක්වත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යයෙන් මේක කරලා තියාගන්න. ඉතින් මගේ channel එකත් එක්ක දිගටම ඉන්න කට්ටිය දන්නවා Binance එකෙන් දෙනවා කිව්වොත් අනිවාර්යයෙන්ම දෙනවා. 100% sure ඒකින්ද අනිවාර්යයෙන්ම මේක complete කරගන්න. right එතකොට මේකෙත් මුලින්ම කරන්න ඕනේ ඔයාලට මෙතන පේනවා ඇති ඔයා ඉස්සෙල්ලාම ඉන්න ඔයාගේ Binance account එකට Binance account එකට ඇවිල්ලා මෙන්න මෙතන මේ ඉරි කැලේ තුනක් තියෙන මේක උඩ ක්ලික් එකක් දෙන්න ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති latest activities කියලා තියෙනවා මෙන්න මේකට යන්න right ඊට පස්සේ මෙතන ආවට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති join the summer semester and share up to 50000 BUSD කියලා තියෙනවා මේක 8.12 තමයි අප්ඩේට් කරලා තියෙන යාළුවනේ මෙන්න මේක උඩ ක්ලික් එකක් දෙන්න ඊට පස්සේ මේක අපිට කරන්න තියෙන වැඩ ගත්තොත් මේක all user හරිද ඕන හැම කෙනෙක්ටම කරන්න පුළුවන් මේ කියන්නේ new user සහ කලින් ඉඳන්ම Binance එකේ ඉන්න users ලා ඕන කෙනෙක්ට කරන්න පුළුවන් එතකොට මේකෙදි කියලා තියෙනවා all KYC verified Binance users who log into their Binance accounts and complete the following tasks during the activity period will be qualified for the share of the prize කියලා තියෙනවා. ඒ කියන්නේ KYC එක අනිවාර්යෙන් complete කරගෙන තියෙන්න ඕනේ. එතකොට KYC complete කරමු හැමෝටම මේක ලබා ගැනීමේ අවස්ථාව තියෙනවා. එතකොට මේ task එක විදිහට මෙයාලා දාලා තින්නේ read 3 articles under the topic DeFi. හරිද? DeFi එකට අදාළ article 3ක් අපි කියවන්න ඕනේ. ඒ වගේම read 5 articles under beginner level. හරිද? beginner level කියන එකට අදාළව articles 5ක් කියවන්න ඕනේ. ඊට පස්සේ read different articles for the latest 3 days during the activity period. හරිද? ඊට පස්සේ read the different article එක articles වල කියන්න ඕනේ දවස් 3ක් හරිද අනිවාර්යෙන් දවස් 3ක් activity period එක තියෙන කාලය ඇතුළත දවස් 3ක් මේ articles කියවන්න කියලා තියෙනවා එතකොට මේක තියෙනවා 8:21 දක්වා තියෙනවා එතකොට මේ 21 දවස් 3ක් article කියවුවා නම් හරි එතකොට මෙතන තියෙනවා read the guide to cryptocurrency fundamental analyze article කියලා තියෙනවා මෙන්න මේ ආටිකල් එක අනිවාර්යයෙන්ම කියවන්න කියලා දාලා තියෙනවා. එතකොට මේකට අපි price එක දෙන price pool එක බෙදෙන්නේ මෙයාලා දාලා තියෙනවා. The dynamic reward pool will be keep increasing with the increased number of the qualified participants and can go up to 50000 BUSD කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ මේකෙදි හදිසියෙ දැන් qualified users ලා මේකට 10000ක් හිටියොත් එහෙම මෙයාලා මෙයාගේ 50000ක් reward pool එක විදියට බෙදලා දෙනවා 10000ක් හෝ ඊට වැඩියෙන්. එතකොට හදිසියාරි qualified users ලා හිටියේ 5000ත් 10000ත් අතර නම් 20000 එයාලා දෙන්නේ. ඒ වගේම 3000ත් 5000ත් අතර හිටියොත් එයාලා 10000ක ප්‍රමාණයක් තමයි දෙනවා කියලා දාලා තියෙන්නේ. right. එතකොට මේකෙදි ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාට මෙතන පේනවා ඇති join the academy summer semester now කියලා තියෙනවා. මේක උඩ ක්ලික් එකක් දෙන්න. right. මෙතනට ආවට පස්සේ මෙන්න මේකේ තියෙන articles ටික කියවන්න තමයි අපිට තියෙන්නේ. හරිද? right එතකොට අපිට මතක ඇති මම දැන් ඔයාලට මේ ටාස්ක් පහක් අතන තිබ්බා මතක ඇතිනේ එතකොට මේ ටාස්ක් වලට මෙන්න මිෂන් 1 2 3 4 5 කියලා මේ විදිහට දාලා තියෙනවා එතකොට මිෂන් 1 එකේ මෙයාලා කීප විදිහටම තියෙන්නේ DeFi එක ගැන එතකොට මෙතන read now කියන එකට ක්ලික් එකක් දුන්න හැටිය DeFi එකට අදාළ articles එනවා හරිද මේ articles දැන් මෙතන 103ක් කොහෙද තියෙනවනේ එතකොට අපිට අරකෙදි කියලා තිබ්බේ DeFi එකට අදාළව මේ articles 3ක් කියවන්න කියලා එතකොට අපිට මෙතන බලා ගන්න පුළුවන් එක එක ටයිම් දාලා තියෙනවා මිනිත්තු 5යි මිනිත්තු 7යි කියලා. එතකොට අපි මේ ආටිකල් එක ක්ලික් කරලා ඒකේ තියෙන ටයිම් එකට අනුව මේකේ රැඳෙන්න මොකද මේකේ දාලා තියෙන්නේ විනාඩි 8ක්වත් යනවා මේක ආටිකල් එක කියවලා ඉවර කරන්න. එතකොට විනාඩි 8ක් අපි මේක බලාගෙන හිටියනම් හරි. ඉතින් ඔයාලා මම කියන්නේ කියවන්න පුළුවන් නම් කියවන්න. එහෙම නැත්නම් විනාඩි 8ක් මේක ඇතුලේ එන්න ඒ විදිහට අපිට DeFi එකේ ඒ වගේ ආටිකල් 3ක් කියවලා අපිට පුළුවන් මේක කම්ප්ලීට් කරගන්න. හරිද? මේ විදිහට මේක දෙවෙනි කොහොමද කරන්න කියලා අපි ආයෙත් මෙතන ගියොත් එහෙනම් මෙතන මිෂන් 2 කියන එක බලා ගන්න පුළුවන්. මිෂන් 2 එකට අපි යමු. එතකොට මේකෙදි තිබ්බේ අරක තිබ්බ විදිහට ආටිකල් 5ක් කියවන්න කියලා දාලා තිබ්බා. එතකොට මෙතන read now කියන එක දුන්නාට පස්සේ අපිට පුළුවන් මේක ඔයාලා මතක ඇතුව මේ beginner කියන එකට දාගන්න ඒකේ කියලාම තිබ්බා beginner එකේවත් කියවන්න කියලා. එතකොට මේකේ ඇතුලේ තියෙනත් ආටිකල් 5ක් කියවන්න. එතකොට මේ තියෙන මිනිත්තු ගානටම ඒක කියවොත් හොඳයි කියලා මම හිතනවා. හරිද? එතකොට ඔයාලා අනිත් දේ තමයි කියවලා අර page එකේ යටටම scroll කරන්න. එතකොට ඒක හොඳයි කියලා මම විශ්වාස කරනවා. right?
හරි ඊට පස්සේ අපි බැලුවොත් එහෙම තුන්වෙනි මිෂන් එක විදියට තිබ්බේ වෙන විදියට තුන්වෙනි මිෂන් එකට මෙතන යන්න පුළුවන්. මෙතනින් ගිහිල්ලා බලන්න පුළුවන්. Read the different articles for at least 3 days during the activity period. ඒ කියන්නේ මොනවා හරි ආටිකල් තුනක් මෙතනින් ගිහිල්ලා කලින් කියපු නැති ආටිකල් තුනක් දවස් 3ක් කියවන්න කියලා දාලා තියෙනවා. හරිද? 3 days 3 ආටිකල් එකක් different articles දවස් 3ක් කියවන්න කියලා තියෙනවා. ඊට පස්සේ මිෂන් 4 වෙනි එකට ගියොත් එහෙම read an article that was published in August 2022 කියලා දාලා තිනවා. මෙතනින් මේකට ගිහිල්ලත් ඔයාලට මේ විදිහට ආටිකල් එකක් කියව ගන්න පුළුවන්. මිෂන් 5 එකෙත් මෙතන read now කියන උඩ ක්ලික් කරලා මේ ආටිකල් එක කියව ගන්න. right? ඉතින් ඒ ටික විතරයි මේකේ යාළුවනේ අපිට කරන්න තියෙන්නේ. ඉතින් මේකට කිසිම මුදලක් වැය වෙන්නේ නැහැ. පොඩි කාලයක් විතරයි වැය වෙන්නේ. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලා හැමෝම මේක කම්ප්ලීට් කරයි කියලා. ඉතින් රිවෝඩ් එක නම් අනිවාර්යයෙන්ම හම්බෙයි. ඔයා මේකේ ක්වොලිෆයි යූසර් කෙනෙක් වුණොත් අනිවාර්යයෙන්ම ඩොලර් එකක් දෙයක් හරි අනිවාර්යයෙන්ම හම්බෙයි. ඒකින්ද කවුරුත් මිස් කරගන්න එපා. නිදහස් වෙලාවක මේක කරලා දාන්න. right. ඉතින් යාළුවනේ මේ ටික තමයි මේ වීඩියෝ එකේ මට කියන්න අවශ්‍යනේ. ඉතින් වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම ඒකට රිප්ලයි කරනවා. ඒ වගේම දිගට මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්න සුබ දවසක්.